5න් 6ට අප්ග්‍රේඩ් වෙන ශ්‍රී ලාංකික ආදරණීය පොඩිත්තනී. මෙන්න රටම දන්න අයිතක්සලාවෙන් විශේෂම පණිවිඩයක්. ගණිතය විද්‍යාව රසට පදමට තිතට තාර්කිකව ඉගෙන ගන්න. මෙන්න හොඳම ගුරු සුසංයෝගය. ශ්‍රී ලංකාවේ සුවහසක් දූදරුවන්ගේ සහ දෙමව්පියන්ගේ අතිශය ජනාදරයට පත් ඔබේ පවුලේ ගණිත ගුරුතුමා. චින්තක රන්මිනි සමග විද්‍යාවට නව පරපුරේ ඉහළ සුදුසුකම් ලත් ප්‍රවීණ විද්‍යාදේශක ගයාන් වරකාගොඩ සමගින් ඔන්ලයින් ටියුෂන් කරණයේ ඉහළම විශ්වාසය දිනාගත් ශ්‍රී ලාංකික ප්‍රමුඛ මනාපය. අයිතක්සලාව ඔන්ලයින් ඇකඩමි තුළින් 2023ට නව පන්ති ඇරඹුම. වැඩියෙන්ම වැඩ කරන අපේ පන්තිවලට සහභාගී වීමට අපට WhatsApp කරන්න. විද්‍යාව නම ශ්‍රේණිය විද්‍යාව ලෙස සඳහන් කොට 071 40 12 771ට. ගණිතය නම ශ්‍රේණිය ගණිතය ලෙස සඳහන් කොට 077 615 79 89ට. ජයෙන් ජයම වෙන්න අපේ ඔන්ලයින් පාරාදීසයට එන්න. For more details, visit www.ithaksalawa.com, Ithaksalawa Facebook page and subscribe Ithaksalawa YouTube channel.